අද දින පැවැත්වෙන ශ්‍රී ලංකා බංග්ලාදේශ එක්දින තරඟාවලිය සඳහා අකිල ධනංජය කැඳවා තිබෙනවා. සංචාරක ශ්‍රී ලංකා එක්දින කණ්ඩායම සහ සත්කාරක බංග්ලාදේශ ක්‍රිකට් කණ්ඩායම අතර පැවැත්වෙන තරඟ තුනකින් සමන්විත එක්දින තරඟාවලියේ දෙවැනි තරඟය අද දිනේ ඩකාහීදී පැවැත්වීමට නියමිතයි. දෙරට අතර පැවති පළමු තරඟයේ ලකුණු 33කින් ජයගත් සත්කාරක බංග්ලාදේශ කණ්ඩායම 1-0ක් ලෙස තරඟාවලිය පෙරමුණගෙන සිටිනවා. තවදුරටත් තරඟාවලිය රැඳී සිටීමට නම් අද පැවැත්වෙන තරඟය ශ්‍රී ලංකා කණ්ඩායම ජයගත යුතු වෙනවා. පළමු තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ අවසන් 11 දෙනා අතරට ඇතුළත් නො වූ අකිල ධනංජය අද තරඟයට ක්‍රීඩා කරනු ඇතැයි විශ්වාස කළ හැකිය. තරඟය ආරම්භ කිරීමට ප්‍රථම මාධ්‍යයන් සඳහන් කර සිටියේ අකිල සහ වනිදු ශ්‍රී ලංකා කණ්ඩායමේ දගපන්දු සුසංයෝගයේ විය යුතු බවයි. එහෙත් පළමු තරඟයේදී එම සුසංයෝගය දැක ගැනීමට නොහැකි විනි. අකිල වෙනුවට කැඳ වූ ලක්ෂාන් සඳකෑන් සිය පන්දු වාර 10 අවසානයේ ලකුණු 55කට එක් කඳුල්ලක් දබාගත්තද තරඟය පුරාමටම ඔහුගෙන් පිතිකරුවන්ට පීඩනයක් එල්ල නොවූ බව දකින්නට ලැබුණි. විශේෂයෙන් ලක්ෂාන් ඉදිරියේ බංග්ලාදේශ පිතිකරුවන්ට අවදානමක් රැගෙන පන්දුවට පහර දීමට කිසිම අවස්ථාවක් අවශ්‍ය නොවූ බව දකින්නට තිබිණි. ඒ ලක්ෂාන් සෑම විටම පහේ පිතිකරුවන්ට ඉතා පහසුවෙන් ලකුණු රැස් කළ හැකි පන්දු ලබා දීමයි. ලක්ෂාන් කාලයක් තිස්සේ මෙම ගැටලුවට මුහුණ දෙමින් සිටිනවා. එයින් අද පැවැත්වෙන තරඟයට අකිල කැඳවීම ශ්‍රී ලංකා කණ්ඩායමට හිතකර බවයි මාධ්‍ය වාර්තා කරන්නේ. විශේෂයෙන් වනිදුගේ කඩළු බලාපොරොත්තු වෙන්න නම් අනිත් අන්තයින් පන්දු යවන්නාද පිතිකරුවන්ට පීඩනයක් එල්ල කළ යුතු වෙනවා. ඒ සඳහා මේ අවස්ථාව වන විට ශ්‍රී ලංකා කණ්ඩායමේ සිටින සුදුසුම පන්දු යවන්නා අකිලය. ඒ පමණක් නොව තරඟාවලිය ආරම්භයට පෙර මාධ්‍යයන් සඳහන් කර පරිදි අකිල කණ්ඩායමට අවශ්‍ය මොහොතේදී කඩළු ලබා ගන්නා පන්දු යවන්නෙක් බැවින් ඔහු කණ්ඩායමේ සිටිය යුතු බවයි. පළමු තරඟයට ක්‍රීඩා කළ පිතිකරන සුසංයුතිය අද පැවැත්වෙන තරඟයටද නම් කළ යුතු බවද මාධ්‍ය සඳහන් කරනවා. විශේෂයෙන් මීළඟට ලෝක කුසලාන තරඟාවලිය ඉලක්ක කරගනිමින් කණ්ඩායම නිර්මාණය කර ගැනීමේ වැඩසටහන ක්‍රියාත්මක කරන බැවින් ශ්‍රී ලංකා කණ්ඩායමේ තරුණ ක්‍රීඩකයින්ට තව තවත් අවස්ථාවක් ලබා දිය යුතු බවයි මාධ්‍ය සඳහන් කරන්නේ. කෙසේ වෙතත් පළමු තරඟයට ක්‍රීඩා කළ තරුණ පිතිකරුවන් එම තරඟයේදී අමතර පීඩනයක් සහිතව පන්දුවට පාර දුන් ආකාරයක් දැකගත හැකි විනි. විශේෂයෙන් කුසල් මෙන්ඩිස් පිටියේ ස්ථාවර වීමට වැය කළ පන්දු සංඛ්‍යාව ඉතාම වැඩි බව මාධ්‍ය වාර්තා කරනවා. කුසල් යනු තරම් පීඩනයක් සහිතව පන්දුවට පහර දුන් ක්‍රීඩකයෙකු නොවේ. කුසල් බංග්ලාදේශ තරඟ සංචාරයට සහභාගී වන්නේ කණ්ඩායමේ උපනායකයා ලෙසත් එයින් ඔහු මෙම තරඟාවලියේ තරඟ තුනම ක්‍රීඩා කරනු ඇති බව මාධ්‍ය වාර්තා කරනවා. එබැවින් කුසල් ගැනම විශ්වාසය තබා පන්දුවට පහර දිය යුතුය. එහෙත් පෙනෙන්නට තිබෙන්නේ කුසල් කුමන හෝ කාරණයක් නිසා පීඩනයක් සහිතව පන්දුවට පහර දෙන බවයි. ඉන් පැහැදිලි වන්නේ තේරීම් කමිටුව තවත් කුසල් මෙන්ඩිස් ඔහුගේ විශ්වාසය ලබා දීමට හැකියාවක් ලැබී නොමැති බවයි. එක් තරඟයකින් සියල්ල වෙනස් නොවන නිසා මෙම තරුණ ක්‍රීඩකයින් දෙස ඉවසීමෙන් බලා සිටිය යුතු වුවත් ඔවුන්ගේ විශ්වාසය ගොඩනැගීමට කණ්ඩායම් කළමනාකාරීත්වය වගකීම දැරිය යුතුයි. කුසල් මෙන්ඩිස් පමණක් නොව සෙසු තරුණ ක්‍රීඩකයින්ද විශ්වාසය වැඩි කළ යුතු තිබෙනවා. පළමු තරඟයේදී පන්දු රැකීමේදී අපදුටු විශ්වාසය තවදුරටත් පහර දීමේදී දැක ගන්නට නොලැබීම මහත් ගැටලුවක්. අද පැවැත්වෙන දෙවැනි තරඟයේදී නිරෝෂන් ඩික්වැල්ලට කණ්ඩායමේ ස්ථානයක් හිමිවන බවක් මේ මොහොත වෙන විටත් පෙනෙන්නට නොතිබිනි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය, ශ්‍රී ලංකා ක්‍රිකට් තාක්ෂණික කමිටුව සහ ශ්‍රී ලංකා තේරීම් කමිටුව එක්ව සිදු කළ වර්ග කිරීම් අනුව කාණ්ඩ තුනෙන්ම කොන්ත්‍රාත්තුව හිමි වූ ක්‍රීඩකයන් දෙදෙනෙකුගෙන් කෙනෙක් වුණු ඩික්වැල්ලට එක්දින කණ්ඩායමේ අවසන් 11 දෙනා අතරට ස්ථානයක් හිමි නොවන්නේ ඇයිදැයි යන්න සිතා ගැනීමට නොහැකි කරුණකි. කණ්ඩායම් සමබර කිරීම සඳහා ඕනෑම ක්‍රීඩකයෙකු කණ්ඩායමෙන් ඉවත් කිරීමට සිදුවිය හැකිවද වාර්ෂික කොන්ත්‍රාත්තුවේ ඉහළම කණ්ඩායමට ඇතුළත්ව සිටින ඩික්වැල්ල අවසන් 11 දෙනා අතරට ඇතුළත් නොවීමට කොන්ත්‍රාත්ගත කිරීමේදී හෝ එක්දින කණ්ඩායමේ අවසන් 11 දෙනා නම් කිරීමේදී හෝ කොතැනක හෝ යම් අතපසුවීමක් සිදු වී තිබෙන බවක් පෙනෙන්නට තිබෙනවා. ක්‍රිකට් පපරේ අදත් ඔයාලට අලුත්ම ක්‍රීඩා තොරතුරු අරගෙන මේ විදිහට ඔයාලා ළඟට එනවා. channel එක subscribe කරලා තියාගන්න. හැමදාම අලුත් තොරතුරු